ඔන්න ඉන්න අපේ TDM කණි ලයික් 112 කේ. ඉතින් ගැම්මක් තමයි බොයිස්. ඔන්න සිංහ පැටව් අම්මලා සිංහ පැටව් ලෙවල් 2, සිංහ පැටව් ලෙවල් 2 මොනවාද බං මේ සිංහ පැටව්? අනිවාර්යෙන් ඔයාලා මචං ඔයාලා ෆ්‍රෙන්ඩ් ලිස්ට් එකට එන්න කැමති නම් ඉසුරුගේ ගෑනු ළමයෙක්ගේ නමක් දාගෙන ප්‍රොෆයිල් ඇවටාර් එකත් මචං ගෑනු ළමයෙක්ගේ දාගෙන අනිවාර්යෙන් රික්වෙස්ට් එකක් දාන්න. පිස්ටි ස්කින් එක විතරයි මචං එවෝ වලින් මිස් වෙලා තියෙන්නේ. ඔ මේ ලෝඩ් වෙන්නෙත් නෑ බං, එච්චරට තියෙනවා. හරි මේ ඔයාලගේ මේ TikTok කරන TikTok content දාන සහ මේ අපේ ID review එකක් ඉල්ල ඉල්ල හිටියා බං මේ මෙයා කවුද කණියා. ඔව් මෙන්න බොයිස් අඩේ ඒ කණියගේ ප්‍රොෆයිල් එක බලන්න වෙයිද? බොයිස් මෙන්න තියෙනවා මචං සුපිරි පදිරි ඇකවුන්ට් එකක්. අපේ ගිල්ඩ් එකේ බං වැඩිම මේ ලෙවල් තියෙන ඇකවුන්ට් එක නේ බං මේක. ෂැඩෝ. බොයිස් අපේ ගිල්ඩ් එකේ තියෙන ලෙවල් වැඩිම ඇකවුන්ට් එක මචං ඔන්න ඉන්න අපේ TDM කණි ලයික් 112 කේ. ඉතින් ගැම්මක් තමයි බොයිස්. ඔන්න එලයිට් ටික මචං එලයිට් ටික ගානට දාගෙන යනවා මචං 200 200 දාගෙන ඇවිල්ලා කොල්ලා මචං. හරිද මේ 125යි 205යි. හරිද අර පොඩ්ඩක් ඒ ගානටම හදනවා කියන්නේ පට්ට අමාරුයි හරිද ඌට මොකක් හරි වෙලා එහෙ මෙහෙ වෙලා හරිද ඉතින් බොයිස් රීජන් එකේ කොල්ලා පහට ඉන්නවා බැටල් රොයල් රීජන් එකේ පහට ඉන්නවා සුපිරියක් ළමන පාර TDM එකේ සෙට් එකම රීජන් ගහයි ගොඩක්ම අවම 10ක් 15ක්වත් අනිවාර්ය රීජන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔන්න බොයිස් BR rank වල කිල් මචං කිල් 10000 ගාණක් තියෙනවා මැච් 2000 ගානට සුපිරියක් තමයි ඉතින් පට්ට ඇකවුන්ට් එකක් පට්ට පදිරි ඇකවුන්ට් එකක් බොයිස් පට්ට පදිරි ඇකවුන්ට් එකක්. හරි. සඳුදා ඒ වගේ ලයිව් පටන් ගත්ත කාලේ ඉඳන් ලයිව් බලන්නේ. අඩේ ආදරෙයි 210යි 75යි 85යි 303. ඔන්න මචං කට්ටියට ID review ටිකක් දෙන්න යන්නේ කන්ටෙන්ට් ටිකක් හදාගෙන TikTok හදන කට්ටිය මචං මේවා කරගන්න. ඔන්න WS චූටි ගර්ල් කියලා තමයි ඉතින් මචං මෙන්න මෙතන දාලා තියෙන්නේ. CMZ Mercy. ඔන්න ලයික් එකක් දැම්මා. ඔන්න අපේ ලයිව් එක බලන සුපිරි කොල්ලෙක්. ඔන්න ලස්සන ප්‍රොෆයිල් එකක් තියෙනවා. එලයිට් ටික නම් පේන්න දාලා නෑ කොම්ලා. මුකුත් පේන්න දාලා නෑ. ඔක්කොම සඟවගෙන ඉන්නේ. ඉතින් හැංගි මුත්තු හැංගියෝ සීන් එකේ ඉන්නේ. ඔන්න බායි සුපිරි ඇකවුන්ට් එකක්. වාසි. ආයෙ තව වාගේද? හරි. එළ කිරි. ඔන්න තව අපේ Facebook එකේ පැත්තේ කොල්ලෙක්ගේ මචං ID review එකක් දෙන්න යන්නේ. කවුද මේ? හැලෝ. අම්මා. මේ කවුද බං මේ අපේ මෙයාගේ ඇකවුන්ට් එක ප්ලේ කරන්නේ මෙයාද බං? ඊ මේ මට මේ ඇකවුන්ට් එක පුරුදුයි නේ බං. ඔයාගේ පරණ ඇකවුන්ට් එක ඔය. යකෝ අර පරණ ඇකවුන්ට් එක නේ බං. මේ නම තියෙන්නේ වෙන නමක් නේ බං. දඟයා ඇකවුන්ට් එක දීලාද ඌ නෙමේද ගහන්නේ? නෑ දීලා නෑ රීනේම් කරලා විතරයි. ආ ඌ ළඟනේ තියෙන්නේ? ඔව්. ඔන්න බොයිස් අපේ දඟයාගේ ඇකවුන්ට් එක ගැම්මක් තමයි. ඉතින් මේකට නම් රිවිව් දීලා තියෙනවා බොයිස් අම්බානෙකට. මේකට නම් අම්බානෙකට රිවිව් දීලා තියෙනවා. ආපහු කාටද දෙන්න ඕනේ? අම්මෝ රිවිව් දෙන්න ගියාම නම් පිස්සු හැදෙනවා. කී දෙනෙක්ට කියලා දෙන්නද? ඔන්න බොයිස් නිව් NPM Singha පැටව්. අම්මලා සිංහ පැටව් ලෙවල් 2, Singha පැටව් ලෙවල් 2. මොනවාද බං මේ සිංහ පැටව් ලෙවල් 2 මං අදනේ දැක්කේ බං. මොකද්ද මේ? ලයික් 18000 ගාණක් තියෙනවා ලෙවල් 74 සුපිරියක් මචං. ඔන්න අම්මට සිරි මචං කොල්ලා වෙඩින් එකකට යන්න ලෑස්ති වෙන සීන් එක වෙඩින් සූට් එකක් මචං ලෑස්ති කරලා තියෙන්නේ සුපිරියක්. ඔන්න මචං කිල් තියෙනවා කිල් මැච් 500 ගානට 1000 ගාණක් ගහලා තියෙනවා සුපිරි ඇකවුන්ට් එකක් කොල්ලනේ. සිංහ පැටව් ගිල්ඩ් එකේ නමනේ. ගිල්ඩ් එකේ නම සිංහ පැටව් වාසියක් තමයි. බුදු අම්මෝ දැන් ID විතරනේ බයි යන්නේ මේක විශාල කරදරයක් වෙන සීන් එකක් තියෙන්නේ ඈ. ඔන්න බොයිස් RTD RTD මචං RTD DJ XO ඉන්නවා මචං මේ පැත්තෙන් ලයික් 2000 ගාණක් කොල්ලගේ. සුපිරි DJ නෑ RTD family එකේ ඉන්නේ බොයිස්. ඔන්න සුපිරි පදිරි ඇකවුන්ට් එකක් කොල්ලනේ. ඉතින් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න කොල්ලට. ID එක බලලා අපේ කොල්ලෝ කෙල්ලෝ සෙට් එක උපිරියක් තමයි. ආයි පැංචෝ. ඔයාටත් ඕනේද ID review එක? අන්න අපේ කොල්ල අම්මට වෙන්න. TDM හාවටත් ඕනෙලු යසයි. ඔන්න බොයිස් ඉන්නවා මචං අවුරුදු හින්දා බිසි කියලා මචං අපේ අවුරුදු හින්දා බිසි නම් හාව පලයන් ඔෆ්ලයින්. ඔන්න බොයිස් අපේ TDM හාවා ඉන්නවා මචං මූ කොල්ලන්ට ආදරය කරන චරිතයක් ෂැඩෝට මචං වීඩියෝ කෝල් එකක් අරගෙන තමයි ගිල්ඩ් එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් සුපිරි චරිතයක් ලයික් 20000 ගණක් තියෙනවා ලෙවල් 73. ෂැඩෝත් එක්ක අනියම් සම්බන්ධතාවයක් තියෙන නිසා ෂැඩෝ ගිල්ඩ් එකට අරන් තියෙනවා. ඉතින් සුපිරි කොල්ලෙක් මචං පට්ට පදිරි කොල්ලෙක් ඔන්න වාසි කොල්ලෙක්. ඔන්න කිල් තියෙනවා මැච් 952කට කිල් 2700 ගාණක්. සුපිරි හොඳට මේන්ටේන් කරන ඇකවුන්ට් එකක්. මේ පැත්තේ මොකුත් දාලා නෑ. කලින් දාගෙන හිටියා බං මෙතන ෂැඩෝගේ කිට් එකයි මෙතන මෙයාගේ කිට් එකයි දාගෙන හිටියා. ඒව ඔක්කොම අයින් කරලා දැන් ID review එක නිසා. හරි. තව කාටද දෙන්න ඕන අම්මෝ. හරි හරි මටත් එකක් කොහොම දෙන්න ඕ? ආ. ඉසුරුටත් ඕනේද බ්‍රෝකන්ටත් ඕනේද කට්ටියටම ඕනේද හැලෝ? ආ අපි කට්ටියට දෙන්න. ඔන්න කට්ටියට දෙනවට ආස ඇති. අපි ඉසුරු වචන ඔන්න බොයිස් ඉන්නවා මචං TDM එකේ. බලන් ඉන්නේ. ඔව් බං දෙනකම් බලන් ඉන්නේ. ඔන්න ඉන්නවා බොයිස් TDM එකේ මචං ඇක්ටින් ලීඩර් නොහොත් මචං කොල්ලන්ගෙන් මචං කොල්ලන්ට මචං අනවශ්‍ය යෝජනා කරලා මචං ගිල්ඩ් එකට එන්න ආපුවම අනවශ්‍ය යෝජනා කරලා ගිල්ඩ් එකට ගන්නෙ මෙයා තමයි. ඉතින් මෙයාගේ අත්වැරදීම් ටිකක් තියෙනවා මචං. මේ කොල්ලෙක් මචං අසරණ වෙලා ඉන්නවා. ඒ වගේ කතන්දර කීපයක් තියෙනවා. හැබැයි මොනවා වුණත් එලකිරි කොල්ලෙක්, සුපිරි කොල්ලෙක්. ලයික් 15644ක් තියෙනවා. ඉතින් චාම්ස් පාරක් ගහන්න. ඉතින් අනිවාර්යෙන් කට්ටිය TikTok එකක් දැක්කොත් අනිවාර්යෙන් ෆලෝ පාරක් දාන්න. ඉතින් මචං හොඳට සෙල්ලම් කරන ඇකවුන්ට් එකක්. ඔන්න බොයිස්. කලින් මෙයත් මචං මේ පැත්තෙන් TDM හා වගේ කිට් එක දාගෙන හිටියේ. මේ පැත්තෙන් මේ බෙස්ටිගේ එක දාගෙන හිටියේ. මේ කෙල්ල බූට් එක තියලාලු. ඉතින් අඬ අඬ ඉන්නේ කොල්ලා. ඉතින් මචං හිත හදන්න කෙල්ලෙක් ඉන්නවා නම් TikTok එකට මැසේජ් එකක් දාන්න මචං අපේ කොල්ලට. හරි. මේ පැත්තෙන් ඉන්නවා මචං කෝ බං මූ ඉසුරු 666. මෙන්න ඉතින් කට්ටිය දන්නවා ඉතින් මචං බොයිස් අපේ බ්‍රෝකන් බොම්ටා ඉන්නවා මචං. බ්‍රෝකන් වැඩිය ප්ලේ කරන්නේ නැහැ. ඒ කියන්නේ මගේ ඇකවුන්ට් එකයි ඔය ඇකවුන්ට්ස් තමයි ගොඩක්ම සෙල්ලම් කරන්නේ. ඉතින් ඒක නිසා මූ අර නිකන් ඔය බ්‍රෝකන් ඉන්නවා කියන්න මචං මේ ඇකවුන්ට් එක ප්ලේ කරනවා. ඉතින් මේකට රිවිව් දෙන්න දෙයක් නෑ. මූ මගේ කන්ටෙන්ට් දානවා. ඔයාලට පුළුවන්. කොහොමද බං ඉන්නේ බ්‍රෝකන් TikTok එකේ ඉන්නේ බ්‍රෝකන් කියලා නේද? ඔව්. ඔව් ඔතන තියෙන්නේ. ඔයාලට බ්‍රෝකන් මෙතන තියෙනවනේ. ඔයාලට පුළුවන් බ්‍රෝකන් මචං මොබයිල් ප්ලේ නම් මචං එක්ස්පර්ට් ආය සුපිරි TikTok මේ තියෙන්නේ බ්‍රෝකන් X කියලා අන්තිමට තියෙන්නේ හරිද? බ්‍රෝකන් AE. කවුද බං AE? මේ AE කියන්නේ නිකන් කාම්බෝඩියාවේ පැත්තේ මචං කෙල්ලෙක්ගේ නමක් නේ. මට මේ දැන්නේ මං නෝට්ටුනේ මේ කවුද AE? ඒ නිකන් දාන්න තියෙන්නේ. අර සිරාවට දැන් මීටරුනේ. බොයිස් TikTok එකේ සර්ච් කරලා බලන්න මගේ ඇකවුන්ට් එකේ මචං ගේම් ප්ලේ සෙට් එකක්ම දාලා තියෙනවා. ස්කොඩ් වඩා ගන්න ඒවා එහෙම දාගෙන දාලා තියෙනවා. මචං ඔයාලට බලන්න පුළුවන් අපේ කොල්ලෝ කෙල්ලන්ට. සුපිරියක්. ආය අපේ දෙන්න කාටත් නෑ. හරි. අම්මෝ මේ ID විතරයි යන්නේ බං අඩෝ. කේසුනේ කොහොමද බං මෙච්චර ID ගොඩකට දෙන්නේ කොහොමද බං ID review? Hello? ඒ අඩෝ කොහොමද බං මෙච්චර ගොඩකට දෙන්නේ අඩෝ කට්ටිය තරහ වෙයිද දන්නේ නෑ. බොයිස් මගේ YouTube එකේ මචං 295,000ට තව සබ්ස්ක්‍රයිබ් 19යි. පුළුවන් සෙට් එක සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු. මචං එච්චර ගොඩකට දෙන්න එපා මට දෙන්න එනවා. මේ උඹ ඔෆ්ලයින් ගියා මූට දුන්නේ නෑ කියපන්කෝ. ඉසුරු මං ඉසුරු නම් දෙනකම් බලන් ඉන්නේ. ඈ ඔව් ඉතින් ක්‍රෑෂ් වුණා. යසයි මේ අපේ මොඩරේටර්ස්ලත් ඉල්ලනවා පට සිරි වෙනවා මේ මෙච්චර ගොඩකට දෙන්නේ කොහොමද බං? කෝ බං ඉසුරු උඹ කොහෙද බං ගියේ? දන්න. දන්නේ නෑ කියන්නේ ගේම් එකේ නෑනේ උඹ. ගේම් එකේ නෑ කියන්නේ? උඹ ගේම් එකේ දැන් ඔන්ලයින් හිටියානේ. ඔෆ්ලයින් නැත්තේ. මං ක්ලෝස් කරා. ඔන්න බොයිස් මචං RJ ටයි CUස් ටයි මටයි මචං හැමෝටම මචං පැනල් සප්ලයි කරන හරිද ඉසුරු 666. ඉතින් මේ කියමන කියන්නේ ඉතින් මචං මීට. ගෙරි වානරයා. හරිද? ඉතින් බොයිස් ඔන්න තියෙනවා මචං. ඔන්න හැමෝම හොයන මචං. හදවතේ චංචි. හදවතේ චංචි කිව්වොත් නිවැරදි. ඔන්න ඉන්නවා අපේ ඉසුරු බොම්ක. ඔන්න බොයිස් කට්ටිය අනිවාර්යෙන් ප්‍රොෆයිල් එක බලලා ලයික් එකක් දාන්න. අනිවාර්යෙන් ඔයාලා මචං ඔයාලා ෆ්‍රෙන්ඩ් ලිස්ට් එකට එන්න කැමති නම් ඉසුරුගේ ගෑනු ළමයෙක්ගේ නමක් දාගෙන ප්‍රොෆයිල් ඇවටාර් එකත් මචං ගෑනු ළමයෙක්ගේ දාගෙන අනිවාර්යෙන් රික්වෙස්ට් එකක් දාන්න. ආයේ ෂුවර් ෂොට්. හරිද? ඉතින් මචං මෙයාගේ ප්‍රොෆයිල් එකේ ඉන්න මචං කෙල්ලෝ භාගයට භාගයක් මචං මේ ඉසුරුගේ අතින් අනාථ වෙලා තින්නේ. හැබැයි මෙහෙමයි මුකුත් කරන්න බෑ කටින් පමණයි. හරිද? ඉතින් ඒක නිසා ඔයාලා බය වෙන්න එපා. චංචිලත් මචං ඉතින් දුන්නා මේ ඉතින් ඊට පස්සේ අර අහිංසක සන්දුටත් මචං හරිද? පව් ඉතින් හරිද? ඉතින් ඒ වුණා මොනවා වුණා හොඳ කොල්ලෙක් මචං ඔන්න ඉසුරු 666 ඔයාලට පුළුවන් රික්වෙස්ට් එකක් දාන්න. ඔන්න මචං BR play නම් සුපිරියක්. CS උත් එහෙමයි. ඉතින් සමහර කට්ටිය මචං අඬලා තිබ්බා අනේ බං මගේ බර්ත්ඩේ එක බං අද විතරක් මට රීජන් එකේ ඉන්න දීපන් කියලා මචං ගහන්න එපා කියලා අඬලා තිබ්බා. ඉතින් ඒ වගේ සුපිරියට ප්ලේ කරන කොල්ලෙක්. ඉතින් ඔන්න ඉතින් මචං සුපිරි ඇකවුන්ට් එකක්. එච්චරයි. Emotional damage. Emotional damage. ඇත්ත. අප්පට මේක විශාල කරදරයක් වුණා බං මේක. අම්මෝ මට බඩගිනි ආයේ. කතා කරලා කතා කරලා. කිරි එකක් හදන්න. බඩගිනි. TDM D4X එලකිරි මචං ඔන්න බොයිස් සුපිරි ඇකවුන්ට් එකක් අපි ගිල්ඩ් එකේ ඉන්න කොල්ලෙක් නම තියලා ඉවරයි. N TikTok 11K කියලා දාලා තියෙනවා. අම්මට නම තියලා ඉවරයි ලුසිරාවට. කොහෙද හඳේද තිබ්බේ හැලෝ. ඔන්න බොයිස් අපේ TDM guild එකේ ඉන්න මචං සුපිරි ඇකවුන්ට් එකක් තියෙන කොල්ලෙක්. ඔන්න ලෙවල් 76. ඉතින් මචං හොඳටම සෙල්ලම් කරනවා. ඔන්න මැච් 175ට කිල් 661ක් තියෙනවා. හොඳට සෙල්ලම් කරන කොල්ලෙක් කිව්වොත් හරි. ඉතින් ඔයාලට පුළුවන් TikTok එකේ අපේ TDM එකේ ඉන්න කොල්ලන්ව ෆලෝ කරලා අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා YouTube කරන සෙට් එක. ඉතින් අනිවාර්යෙන් සපෝට් එකක් දෙන්න පුළුවන්. අපේ කොල්ලෝ ටික ගැම්මක් අල්ලන්න ගිහිල්ලා. අම්මෝ මේ කොහොමද බං? අඩෝ මෙච්චර ගොඩක් නම් දෙන්න බෑ බං. අඩෝ මේ අපේ මොඩරේටර්ස්ලා ඔක්කොම අල්ලා දානවා බං මේ ID review කියලා. එක්කෙනෙක්ට දුන්නොත් ඔක්කොටම දෙන්න වෙනවා. මොකද කරන්නේ? අඩෝ නෝ බං. අඩෝ මේ මට පව් කියලාත් හිතෙනවා මං දන්නවා බං හරිද? චැට් එකේ TikTok Facebook YouTube ඉන්න කොල්ලෝ ඔක්කොම දාන්නේ. කන්ටෙන්ට් එක ලස්සන කන්ටෙන්ට් එකක් හදලා ලයික් ටිකක් ගන්න බලාපොරොත්තුවෙන් සහ ඒ කියන්නේ මම ඇකවුන්ට් රිවිව් එකක් දුන්නාම ඔයාලා රිවිව් එකක් දෙනවට වැඩිය මොකක් හරි යම්කිසි වෙනසක් ඇතිනේ බං. ලයික් එකක් හරි වැඩිපුර එනවා ඇතිනේ. ඒකෙ හින්දානේ ඔහොම ID දාන්නේ. අඩෝ තරහ වෙන්න එපා. මෙච්චර ගොඩකට මට හැමෝටම දෙන්න විදියක් නෑ බං. මේ මොකද කරන්නේ ඒකට මට සොලියුෂන් එකක් දියා. මොකද කරන්නේ? මොකද කරන්නේ? බොයිස් තව ID 10කට රිවිව් එකක් දෙනවා. තව ID 10කට රිවිව් එකක් දෙනවා. මේක සබ්ස්ක්‍රයිබ් ID එකක් සෙට් වුණා. රැන්ඩම්ලි ID කීපයකට දීලා අපි යනවා. ඔන්න බොයිස් මේ පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන් තර්ඩ් ටොෆි. තර්ඩ් ටොෆි. කවුද යකඩෝ මේ? තර්ඩ් ටොෆි ඔන්න මචං ටොප් අප් කරලා නෑ. සීසන් කීපයකට කලින් තමයි ප්ලේ කරන්න පටන් අරගෙන තියෙන්නේ. ඔන්න බොයිස් එනවා මචං සුපිරියටම ප්ලේ කරන කොල්ලෙක්ගේ පට් ඇකවුන්ට් එකක්. ඔන්න ඉතින් අහිංසක ඇකවුන්ට් එකක් අනිවාර්යෙන් මචං කොල්ලෝ කෙල්ලෝ වශයෙන් මේ වගේ මචං ඇකවුන්ට් එක හෝ කාගේ හරි ඇකවුන්ට් එක රිවිව් එකක් හරි මොකක් හරි දැක්කොත් කවුරු හරි කන්ටෙන්ට් එකක් ආසාවෙන් කරනවා නම් අනිවාර්යෙන් මචං කන්ටෙන්ට් එක ක්වොලිටි හෝ වේවා ක්වොලිටි අඩු වෙලා නම් ඒත් කමක් නෑ ලයික් එකක් දාපන් ඒ කන්ටෙන්ට් කරන කෙනාට අනිවාර්යෙන් සපෝට් එකක් තියන්. ඔන්න සුපිරි ඇකවුන්ට් එකක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. හරි TikTok එකේ පැත්තේ මචං 921යි 38යි 24යි 969. ඔන්න TikTok එකේ මචං සෑහෙන්න අනේ අයියේ ප්ලීස් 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 කියලා දාලා තියෙන හින්දා මෙන්න මේ කොල්ලට මචං ඔන්න රිවිව් එකක් දෙනවා. ඩාර්ක් ජෝකර්, ඩාර්ක් ජෝකර් මචං ලෙවල් 50. ඔන්න බොයිස් ලෙවල් 50. ලෙවල් 50 ඇකවුන්ට් එකක් මෙන්න මචං නේම් එක චමිදු වයස අවුරුදු 17යි පොළොන්නරුවේ ඉන්නේ. ඔන්න පොළොන්නරුවේ මචං කොල්ලෙක් අම්මෝ හෙන්න මෙන්න හෙඩ්ෂොට් ආටිස්ට් අප්පට හෙඩ්ෂොට් එක්ස්පර්ට්. මෙන්න ප්‍රොෆයිල් එක මචං පට්ට ලස්සන ප්‍රොෆයිල් එකක් බොයිස්. ඉතින් ඔයාලට පුළුවන් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් අනිවාර්යෙන්ම ලයික් කරන්න කොල්ලගේ ප්‍රොෆයිල් එක ID එක බලලා. ඉතින් අනිවාර්යෙන් කන්ටෙන්ට් එකට ලයික් එකක් දාන්න බොයිස්. ඉතින් කොල්ලෝ සෙට් එක. ඔන්න බොයිස් මචං කිල් තියෙනවා. වැඩිය ප්ලේ කරලා නන් නෑ ලොකුවට. ඔන්න බොයිස් ලස්සන ප්‍රොෆයිල් එකක්. ඉතින් අනිවාර්යෙන් කට්ටිය ලයික් එකක් දාන්න. අඩේ මේ මොඩරේටර්ස්ලාට නම් දෙන්න විදියක් නෑ. මොඩරේටර්ස්ලා ID දාන්න එපා. මොකද මොඩරේටර්ස්ලා එක්කෙනෙක්ට දුන්නොත් අනිත් කට්ටිය මාත් එක්ක අමනාප වෙනවා. ඔයාලට මං ෆ්‍රී ටයිම් එකක් බලලා කට්ටියටම මේ රිවිව් ටිකක් දෙන්නම්. මේ බොයිස් අපි YouTube එකේ 295,000 ගැහුවා. ගැම්ම.